අපි බලන්න බ්ලෙන්ඩර් පාවිච්චි කරලා කොහොමද ඉක්මනට මූදක් කරන්න කියලා. ඒවා බ්ලෙන්ඩර් එකේ ගිහලා ඩිෆෝල්ට් වෙන කියුබ් එක ඩිලීට් කරලා ඇඩ් එකට ගිහලා මෙෂ් එකේ ප්ලේන් එක ක්ලික් කරලා ඒක අකුර ප්‍රෙස් කරලා පොඩ්ඩක් ස්කේල් කරගන්න. හරි ඊළඟට ඔයා මෙතනින් ක්ලික් කරලා ෂේඩ් එඩිටර් එකට යන්න. නැත්නම් මෙතන ෂේඩ් එඩිටර් එකට යන්න පුළුවන්. හරි ඊළඟට මෙතන new material එකක් ගන්න. ඊළඟට ඔයා මෙතන add එකට ගිහිල්ලා search කරන්න color ramp කියලා. color ramp එක select කරගන්න. ඉතින් ඊළඟට ඔය color ramp එක select කරාට පස්සේ මෙතන පොඩි arrow එකක් තියෙනවා. ඒක උඩ click කරන්න. ඊළඟට මෙතන properties ටිකක් තියෙනවා. අනේ properties වල මුල්ම කලර් එක විදියට blue color එකක් දෙන්න. ඊට පස්සේ ඒකේ hex එක copy කරගන්න control C press කරලා. හරි මුල්ම කලර් එක එහෙම දෙන්න. ඊළඟට new color එකක් add කරගන්න. දැන් plus mark එක press කරලා ඊළඟට ඒ color එක edit කරන්න. hex එක අර copy කරගත්ත එක paste කරලා ඒක ටිකක් dark කරගන්න. හරි ඊළඟට තව එකක් ඇඩ් කරගන්න. ඒකෙත් සිලෙක්ට් කරගන්න අර විදියට. ඊළඟට ඒක තවත් ගොඩාක් ඩාර්ක් කරගන්න. ඒක ටිකක් ගෙනියන්න. ඊළඟට මේ අන්තිම කලර් එක සිලෙක්ට් කරලා ඒක බ්ලැක් කලර්ම දාගන්න. හරි ඊළඟට මෙතන කලර් කියන එක මෙතන බේස් කලර් එකට එන්ටර් කරන්න. එතකොට මේ වගේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයා layout එකට යන්න. layout එකට ගිහිල්ලා ඔයා මෙතන ocean එක හදන්න. හදලා preview එක බලා ගන්න. මෙතන viewport shading mode එකට යන්න. ඊළඟට ඔයා මෙතන modifiers tab එකට ගිහිල්ලා add modifier එක උඩ ක්ලික් කරලා physics වල ocean select කරන්න. එතකොට මේ වගේ ලොකු ocean එකක් බලන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ size එක වැඩි කරන්න. ඊළඟට මෙතන waves වල scale එක ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන් ඕන ගන්නට. the smallest largest වෙනස් කරගන්න පුළුවන්. choppiness wind speed එක alignment කැමති විදියට වෙනස් කරගන්න. ඊළඟට මෙතන spectrum එකට යන්න. ඒකේ ඔයාලට මෙතන shallow water stabilized ocean sharp peaks stabilized ocean turbulent දැන්ට සෙට් කරනවා. මේක ඔයා කැමති එකක් සිලෙක්ට් කරන්න. හරි ඊළඟට මෙතන ඔයාගේ පළවෙනි key frame එකට යන්න. ඊළඟ මෙතන time එක උඩ ක්ලික් කරලා I අකුර ප්‍රෙස් කරන්න. time එක උඩ cursor එක තියාගෙන ඊළඟට අන්තිම frame එකට යන්න. ඔයාගේ animation එකේ එතනදී ඔයා time එක වෙනස් කරන්න ගානකට මම දැන් ඉස්සර වෙනස් කරනවා. ඊට ගොඩාක් ලොකු values දාන්න එපා. ඊට පස්සේ මම I press කරනවා. ඊට දැන් මම එකට ගිහිල්ලා animation එක play කරනවා. ඉදියට බලා ගන්න පුළුවන් animation එක. ඊට අමතරව ඔයාලට මෙහෙම හොඳ මදි නම් ocean එක බේක් කරන්න පුළුවන්. එතකොට ස්මූත් විදියට මේ ocean එක එනවා.
ඉතින් ඔයාලට මේකට ටෙක්ස්චර්ස් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ කලර් එක වෙනුවට ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහට මේ ඔප්ෂන් එක ස්කේලින්, අලයින්මන්ට්, ඩැම්පින්, එතකොට සයිස්, ඩෙප්ත් ඔක්කොම වෙනස් කරන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ ඔයා මෙතන මේක රෙන්ඩර් කරද්දී එතන ගිහිල්ලා ඔයාගේ output folder එක select කරන්න. select කළා මෙතන file format එක ffmpeg video select කළා. encoding වලට ගිහිල්ලා container එක mpeg4 වලට select කරන්න. ඒ කියන්නේ mp4 කියන format එක. ඊළාට මෙතන render ගිහිල්ලා render animation click කරාම ඒක render වෙනවා. ඔයාලට මේ engine එක වෙනස් කරන්න පුළුවන් EV සහ cycles. EV quality අඩු. හැබැයි වේගවත් engine එකක්. ඒ වගේම cycles quality වැඩි. හැබැයි slow යන engine එකක්. ඔයාලට මේ දෙකෙන්ම render කරන්න පුළුවන්.